අවුරුදු ගානකට පස්සේ මම ඉගෙන ගත්ත ඉස්කෝලේට ආවා. ගමක තියෙන හරිම ලස්සන ඉස්කෝලයක් අපේ ඉස්කෝලේ. ඒ ගමන ඉතින් මට හිතුණා නිಷ್කලංක පරිසරයක තියෙන අපේ බුදුමැදුර ඔයාලට පෙන්වන්න. මෙතනට ආපුවහම හිතට පුදුම නිදහසක් දැනෙන්නේ. හරිම ලස්සනයි මෙතන. අද ඉරිදා දවසක් ගස්වල කොළේමත් වැටිලා. මොකද මේ බුදුමැදුර වටේට ගස්. අර පහළින් තියෙන්නේ අපේ ග්‍රවුන්ඩ් එක. හරිම ලස්සනයි. ඈතින් කඳු ටික පේනවා. මේ වීඩියෝ එක බලන ඔයාලට අනිවාර්යෙන්ම ඔයාලා ගිය ඉස්කෝලෙත් මතක් වෙයි. මොකද ඕනම කෙනෙකුට තමන්ගේ පාසල් කාලේ අමතක වෙන්නේ නෑ. බලන්නකෝ